ධම්මස්කරණයේ පරිදි සමාධිය පිළිපෙළ ආදී වස්තුමක තේලේ සමාධිය නමස්කාරය බුද්ධං සරණං ගච්ඡාමි ධම්මං සරණං ගච්ඡාමි සංඝං සරණං ගච්ඡාමි ဒုတိယံ ති බුද්ධං සරණං ගච්ඡාමි Dutiyampi dhammam saranam gacchami Dutiyampi sangham saranam gacchami Tatiyampi buddham saranam gacchami Tatiyampi dhammam saranam gacchami Tatiyampi sangham saranam gacchami Saranagamam sampunnam Pāṇātiපාṭā vēramaṇī sikkhapadam samādiyāmi Abhinādāna vēramaṇī sikkhapadam samādiyāmi Kāmesu miccācārā vēramaṇī sikkhapadam samādiyāmi Musāvādā vēramaṇī sikkhapadam samādiyāmi Sikkhuna vācā vēramaṇī sikkhapadam samādiyāmi Paruṣā vācā vēramaṇī sikkhapadam samādiyāmi Sampattalāpā vēramaṇī sikkhapadam samādiyāmi Niccā ājīvā vēramaṇī sikkhapadam samādiyāmi Vikarane saddhiṃ ājīva attamaka sīlaṃ dhammam sādhikam surakshitam katvā samādena sampādē sabbam Samantā cakkavālesu atrā gaccantu devatā Sandhammam munirājasse sunantu saddhamukkhadam Dhammassavanipālo ayam bhajantā Dhammassavanipālo ayam bhajantā Dhammassavanipālo ayam bhajantā Namo tassē bhagavato arahato sammā sambuddhassa Namo tassē bhagavato arahato sammā sambuddhassa Namo tassē bhagavato arahato sammā sambuddhassa Satusartya bhāri tinnannam indriyanam vati bhavata panna ātavanam parishanam
ශ්‍රද්ධාවන්ත පින්තුනි සුලෝකාග්‍රේ වූ වාක්‍යවත්තු අරිහත්තු සම්්‍යක් සම්බුද්ධ දසබලධාරී සර්වඥායෝත්තමයන් වහන්සේ විසින් ප්‍රත්‍යක්ෂ කොට ආબોධ කරන ලද ආශ්‍රවක්ඛේ කරඥානයේ සම්බන්ධ දෙසත් ඥානයන් අතර 55 නියම් තේකවැදෙන මේ ඥාන වස්තුව පිළිබඳවයි ධර්මාත්‍රකාව නාවයෙන් ආරණ්‍යස්ත ශ්‍රී සම්බුද්ධ ශාසනානුග්‍රහ සමිතියේ මගින් පැවැත්වෙන මෙම දෙවෙනි ධර්ම දේශනාවට මාතෘකාවකින් ආරාධනා ලැබුණේ ආශ්‍රවක්ඛේ කරඥානයේ පිළිබඳව අවසර ලැබේවා කියන මේ ආරාධනයයි. බුදුපසේ බුදුමහරහතන් වහන්සේලාට පමණක් ලැබුණු මේ උත්තරීතර ඥාන ධර්මයේ පිළිබඳව ධර්ම දේශනාවේදී සමාන විට දහම් කරුණු ගැඹුරු වශයෙන් හිතෙන්න පුළුවනි. හේතුව අවදාපා දීනින්වත් නොලැබූ උත්තරීතර ඥාන ධර්මයක් පිළිබඳව නිසයි. විශේෂයෙන් බුද්ධ ආදී මහෝත්තමයන් වහන්සේලා විසින් කල්ප අසංඛ ගණන් තිස්සේ බෝධි සම්භාර පුරාගෙනයි මේ උත්තරීතර ඥානය සාක්ෂාත් කරගන්නේ. අපේ සරුවඥන් වහන්සේ මේ සදා සත් අසංඛයේ කල්පලක්ෂයක් සිටින්න ප්‍රාර්ථනා කරමින් දෙලුම් පුරාගෙන ආවා. නව අසංඛයේ කල්පලක්ෂයක් මුළුල්ලේ වටිනින්ම බුදුබව පතමින් ආශ්‍රවක්ඛේ කරඥානයේ සඳහා පාරමී පුරාගෙන නැතිය. දීපංකර පාදමූලයේ සිට බුද්ධ ශාසන ඉතිහාසයේදී විවරණ පතුල් ලැබෙමින් සමස්ත්‍රීසත් පාරමිතා ත්‍රිවිධාර්ථචාර්ය පංචමහා පරිත්‍යාගයන් පවා සිදු කරමින් බෝධි සම්භාර පුරාගෙන ආවා මේ උත්තරීතර ඥානය සාක්ෂාත් කරගන්නේ. බෝධි මූලයේදී සමන් වහන්සේ ප්‍රාප්තේ ඉරදත්යන් දෙමත්යෙන් වසවාපජේ පුත්‍රය ඇතුළු පිරිස පදවා හැරලා ආනාපාන සති භාවනා කර්මස්ථානයේ පදනම් කරගෙන සියලුම කර්මස්ථාන කියන්නේ ඥාන භාවනා කියන්නේ සම්පූර්ණ කොට අර්ථ සමාපatti ලාභීව සාත්‍රේ ගරයන් කාලේ බුද්ධේ නිවාස ඥානයෙන් අතීතයේ අසංඛේය අප්‍රමේය කාලයක් චිත්තේ ස්කන්ධ පරම්පරාව ඇති නුවණින් දැකලා දාලා සාත්‍රේ මධ්‍යම යාමේදී සිතේ ඉතනසේ තෑම වස්තුවක් පිළිබඳව ජීවත්වයෙන් දැකලා දාලා ලෝකයේ තියෙන ඉතේ ඉතනසේ තෑම දෙයක්ම හේතු ප්‍රත්‍යයෙන් හට ගන්නා ඇති දැනෙමින් තේරුම්ගෙන අවිද්‍යාවෙන් තේරුම්ගෙන පටිච්ච සමුප්පාදයේ කියන හේතුඵල ධර්මයේ නුවණ මෙහෙය වෙලා විදර්ශනා වඩමින් අවිද්‍යාපාදයේදී සවාසනා සකල ප්‍රේත්‍යම් ප්‍රාණය කරමින් දසබල ඥාන චතුරු වෛසාරණ්‍ය ඥාන සත්‍යතාදාන ඥාන ආදී වූ අනන්ත බුද්ධ ඥානයන් සහිත සර්වඥතා ඥාන ප්‍රතිලාභයෙන් ලෝතුරා සම්මා සම්බුද්ධත්වයට පැමිණෙනවා දාලා මේ සරුවඥන් වහන්සේගේ සංස්කාරයේ විද්‍යමාන වෙන ඥාන ධර්මයන් 73ක් පටිසම්භිදා මාර්ගපාළීන්ගේ ධර්මසේනාධිපති සාරිපුත්‍ර රහතන් වහන්සේ විවරණේ කොට වදාලා ඒ 55 වෙනි මාතෘකාවයි මේ ඉදිරිපත් කරන්නේ. චතුත්ථය ආකාරයේදී 64 ආකාරයකින් තින්නං ඉන්ද්‍රියාණං ලෝකෝත්තර ඉන්ද්‍රිය ධර්ම තුනක් වතේ භාවතා පඤ්ඤා වතේ භාවයේ තමනේ ප්‍රඥාව ආසවානං khයේ ඥානං ආශ්‍රවක්ඛේ කරඥානයයි. ඒකයි දෙකේ තේරුම. ආශ්‍රව කියන එක කලින් අපි තේරුම් ගන්න තියෙනවා නේද? ආශ්‍රවක්ඛේ කරඥානය කියන්නේ සතරාකාරයෙන් පැතිරී තියෙන මේ ආශ්‍රවයන් කැදෙන්නේ උතුම් අවස්ථාවයි. මේ ආශ්‍රව තේරෙන්නේ එකදායි පරිච්ඡේදයක්ම දේශ ධර්මයක් කියවෙනවා. ඒවා සම්පීඩනය කරගෙනයි ආශ්‍රව කියන වචනේ පමණක් මෙතන ඇතුළු කරලා තියෙන්නේ.
ආශ්‍රව කියන්නේ දින්න තුනේ දීර්ඝ කාලාන්තරයක් තිස්සේ හිත ඇතුලේ පැසව පවත්නා වූ ක්ලේශ ධර්මයන් තුනක්. වචන වශයෙන් ඒක හතරකට බෙදෙනවා. කාමාශ්‍රව කියන්නේ තෘෂ්ණාව, භවආශ්‍රව කියන්නේ තෘෂ්ණාව, චිත්තාශ්‍රව කියන්නේ මිත්‍යා දෘෂ්ටිය, අවිද්‍යාශ්‍රව කියන්නේ මෝහය. මේ කියන්නේ තෘෂ්ණා දෘෂ්ටි මෝහ කියන්නේ මේ ධර්මතා තුන තමයි සතර ආකාරයෙන් බෙදලා ආශ්‍රව හතර කියලා කියන්නේ. එතකොට කාමාශ්‍රව කියන්නේ 11 කාම භූමියේ තියෙන යන්තා සුභෝ අසුභෝ යන්තා දේවල් පිළිබඳව ඇලීමක්, බැලීමක්, කැටලීමක්, ආශාවක්, ඉජුවීමක් කියනවා නම් ඒකට කියනවා කාමාශ්‍රව කියලා. භවආශ්‍රව කියලා මෙතන හඳුන්වන්නේ බ්‍රහ්ම ලෝක, රූපාශ්‍රව, අරූපාශ්‍රව, බ්‍රහ්ම ලෝක සම්බන්ධව ඒ අර්ථවෝ ඥාන සෝය පිළිබඳව ඇලීම, බැලීම, පැටලීම, කිසුවීම ආදී වශයෙන් නමින් ඇදෙන්නේ තෘෂ්ණාව භවආශ්‍රවය හැටියට හඳුන්වනවා. ඊළඟ දික්ඛාශ්‍රවය කියන්නේ සාසත දෘෂ්ටිය, උච්ඡේද දෘෂ්ටිය මුල් කොට ඇති අත දෙආකාරයකින් තියෙන මිත්‍යා දෘෂ්ටි සියල්ලම දික්ඛාශ්‍රව කියලා ඇදෙන්න වෙනවා. අවිද්‍යාශ්‍රවය කියන්නේ කොටින්ම මෝහය. ඒ මොහේ තියෙන අඥානයේ බොහෝම පැතිරිච්ච දෙයක්. මේ කියන ධර්මතා තමයි ආශ්‍රව කියලා හඳුන්වන්නේ. ඒවට ආශ්‍රව කියන නම දෙන්නේ භවග්ගං, ගෝත්‍ර ගුණවා සවන්ති ආසවා. භවග්ගේ දක්වා මේවා පැතිරෙනවා. සෝවාන් මාර්ගයේ මුලින් එන ගෝත්‍ර ගුණානේ දක්වාම මේ ආශ්‍රව පැතිරෙනවා ගලනවා. ඒ කියන්නේ ඉස්තර දුරට සෑම දෙයක්ම මේ ආශ්‍රයයන් විසින් අරමුණු කරනු ලැබෙනවා. ආශ්‍රයයන් විසින් ගෙලගනු ලැබෙනවා. එනිසා ඒකට කියනවා ආශ්‍රව කියලා මේ වචනේ ඇදිච්ච ඇති. ආභාග්ගං කියන්නේ භවග්ගේ දක්වා සවන්තේති කියන පැතිරිය යනවා. භවග්ගං ගෝත්‍ර ගුණ කියන්නේ ගෝත්‍ර ගුණානේ දක්වාම හිතේ එතනදී සෑම වස්තුවක් කෙරෙහිම මේ ආශ්‍රයයන් ගලාගෙන යනවා, පැතිරගෙන යනවා. ඒ දෙකෙන් ආශ්‍රවදී අපේ ආයතනයේ තියෙනවා ආශ්‍රව කියලා ඖෂධ විශේෂය. ඖෂධ සංයෝග කරලා ඒවා මාස ගණන් පල් කරන ස්වභාවයක් තියෙනවා, පල් කරලා ගෙනා ගන්නවා. ඒවා කියනවා ආශ්‍රව කියලා. ඒවා මේ චිර පරිවාරයක් දෙන්නේ මතිරාදයෝගේ ආසවා බොහෝ කාර්යයන් පැතවා ප්‍රතිචේනනේ ප්‍රේතයන්ද කියන ආසව කියේ. මේ ආශ්‍රයයන් ප්‍රහාණය කිරීම මෙසේ ලේසි දෙයක් නොවේ. ඒ සඳහා දීර්ඝ කාලාන්තරයක් තිස්සේ බෝධි සංඝාර පුරන්නෝ නැම නැත්නම් ආර්යසත්‍ය මාර්ගයේ සම්බන්ධ කියන බෝධි පාක්ෂික ධර්මයක් පිළිෙන්නට ඕනේ, හැදෙන්නට ඕනේ. ඒවා සත්‍යමත් දෙයක් දෙච්චලාවට තමයි මේ ආශ්‍රයයන් ශ්‍රේණියේ අවස්ථාව සැලසෙන්නේ. ඒ සම්බන්ධ දෙකින් එහෙමයි. සීලේක ප්‍රේත්‍යාවෝ ඥානවන්තයා ගුරුපදේශය තුළ ඒ විසුද්ධිය පිටාගෙන සමථ භාවනාවෙන් චිත්ත ඒකාග්‍රතාව වඩනවා. චිත්ත ඒකාග්‍රතාවේ අවස්ථා තුනක් තියෙනවා. උපචාර සමාධිය, රූපඥාන කියන අර්පණා සමාධිය, අරූපඥාන කියන අර්පණා සමාධිය. උපචාර ඥානෙ පුළුවනි ආශ්‍රවක්ෂේ කරඥානෙ දක්වා යන්නේ. එහෙම නැත්නම් රූපඥාන හතරෙන් හතරට ආශ්‍රවක්ෂේ කරඥානෙ දක්වා යන්න පුළුවනි. ඒ නැත්නම් අස්ස සමාපත්තින ලබාගෙන ආශ්‍රවක්ෂේ කරඥානෙ දක්වා යන්න පුළුවනි. ඉතේ ධ්‍යාන සම්ප්‍රාප්තියේ තේනවා චිත්ත විසුද්ධිය කියලා. චිත්ත විසුද්ධිය දීසා ගන්න ඥානවන්තය යෝගාවචරය චිත්ත විසුද්ධියේ තියෙන අවස්ථා සම්පාදනය කරනු පිණිස ඒ සමාධි ආලෝකයේ සමාධි ස්කන්ධ සංකාණයේ ආලෝකයේ විදුවල සතර ධර්මයන් ඒ කියන්නේ පඨවි ආපෝ තේජෝ ආයතන මහා භූත ධර්මයන් අරමුණු කරනවා. මහා භූත රූපයන් ඇතුලේ තියෙන
සුද්ධාර්ථක රූපාට අරමුණු කරනවා. ඒ සුද්ධාර්ථක රූප සම්බන්ධව කියන කර්මජ රූප කලාප එක සංස්ථානයක අටක් බැගින් සොයා ගන්නවා. චිත්ත සමුත්ථාන රූප කලාප අටක් සොයා ගන්නවා. උතු සමුත්ථානික රූප කලාප හතරක් සොයා ගන්නවා. ආහාර සමුත්ථාන රූප කලාප දෙකක් සොයා ගන්නවා. මේ ස්කන්ධ සංස්කාර මේවා කියනවා. ඊළඟට බාහිර වස්තුවල තියෙන රූප ධර්මයන්ද එසේම වෙන් කරගෙන බලනවා. ඊළඟට චිත්ත සංස්කාරයේ යොමු කරලා ඥාන චිත්ත ධර්මයන්ද වගේම කාමාචර කුසල චිත්ත චෛතසික ධර්මයන්ද මේ වගේම අකුසල චිත්ත චෛතසික ධර්මයන්ද දොරටු ආයාමම බලනවා. සමාධි සංස්කාරයේ නාම ධර්මයන් කියන්නේ බලාගෙන ඊළඟට බාහිර සංස්කාර වල නාම ධර්ම සොයා ගන්නවා. ඊළඟට එක චිත්තයේ එක චෛතසිකයේ එක රූපයක තියෙන ලක්ෂණ රස පච්චුපට්ඨාන පදාර්ථාන මේ සියල්ලම නුවණින් විමර්ශනය කරනවා. මේකට කියනවා දිට්ඨි විසුද්ධිය කියලා. දිට්ඨි විසුද්ධිය කියන්නේ නාම රූප ධර්මයන් සියල්ල අවබෝධ කර ගැනීම. ඊළඟට මේ නාම රූප ධර්මයන් හේතු වෙච්ච ධර්මයන් සොයා ගන්නවා ප්‍රතිසමුප්පාදය අනුව. මේ නාම රූප ධර්මයන් මොන හේතු නිසාද මේ අතරක් නැර දෙවියට යන්නේ කියලා සොයා ගන්නවා. ඒ සොයා ගැනීමේදී එතුමාට පැහැදිලි වෙනවා බෝධ භවයේ අවිද්‍යාවයි තෘෂ්ණාවයි උපාදානයයි කර්මයයි සංස්කාරයයි කියන පාඩේසා මේ භවයේ ප්‍රතිසංගය ගන්නවා. ප්‍රතිසංගය විඥානයේ නිසා මේ භවයේ නාමයයි රූපයයි කියන ඡායක ධර්ම රූප ධර්ම පහළ වුණා. ඒ නාමයයි රූපයයි කියන චිත්තචෛතසික ධර්මයන් රූප ධර්මයන් නිසා ආයතන හයක් පහළ වුණා. චක්කසෝත ගාන ජීවා කාය මන කියලා. මේ ආයතන මුණ ගැහෙනවා ස්පර්ශ හයක්. ස්පර්ශ හය නිසා වේදනා හයක් ඇති වෙනවා. වේදනා හය නිසා දොරටු වශයෙන් තෘෂ්ණා හයක් ඇති වෙනවා. තෘෂ්ණා හය නිසා උපාදාන හතරක් ඇති වෙනවා. උපාදාන හතරක් නිසා කර්ම භවයේ ගොඩ නැගෙනවා. කර්ම භවයෙන් නැවත උත්පත්ති භවයට සම්ප්‍රාප්ත වෙනවා. උත්පත්ති භවයේ නැවත ජාතියේ කියන නිපදීම ස්කන්ධ පංචකේ නැවත ආරම්භයක් ඇති වෙනවා. වෙන භවයක ඊළඟ ස්කන්ධ පංචකයේ ඒ උපන්දයා පතන ජරාව, ව්‍යාධිය, ශෝකය, පරිදේවය, දුක්ඛය, දෝමනස්ස, උපායාසය, මරණය, අප්‍රිය සංප්‍රයෝග, ප්‍රිය නිස්ප්‍රයෝග, ඉච්ඡා විඝාත කියන මේ සීල දුක්ඛ රාශිය ඇතේ නැති දකින්නවා. මේ හේතු වශයෙන් හා ඵල වශයෙන් සියල්ල දැක ගැනීමෙන් ඇති කර ගන්නා වූ විසුද්ධියේ